එයා ඉන්ඩියා ගුවන් සේවාවට අයත් බෝයින් 787 ඩ්‍රීම්ලයිනර් වර්ගයේ ගුවන් යානය අද අහමදාබාද් ගුවන්තොටුපොළේ සිට ලන්ඩන් බලා පියාසර කිරීමට නියමිතව තිබුණේ පුද්ගලයින් 242 දෙනෙකු සමගින්. යානය බ්‍රිතාන්‍යයේ වේලාවෙන් පස්වරු 6:25ට එරට ලන්ඩන් නුවර ගැට්වික් ජාත්‍යන්තර ගුවන්තොටුපොළට ගොඩ බැස්වීමට නියමිතව තිබුණා. කාර්ය මණ්ඩලයේ 12 දෙනාට අමතරව එහි මගින් 230 දෙනෙකු සිටි අතර බිළිඳුන් දෙදෙනෙකුද ඒ අතර සිටියා. ඉන් 169 දෙනෙක් ඉන්දිය ජාතිකයින් වූ අතර බ්‍රිතාන්‍ය ජාතිකයින් 53ක්, පෘතුගාල ජාතිකයින් 7ක් සහ එක් කැනේඩියානුවෙක් ඒ අතරට අයත්. We are in the airport, just boarding. Goodbye, India. Bye, goodbye. Thank you. 10-hour flight back to England. Going back happily, happily, happily calm. විවිධ අපේක්ෂා පොදි බැඳගත් මේ මගීන් සියලු දෙනා සමගින් යානය ගුවන්ගත වීම සඳහා ගමන් ආරම්භ කළේ අහමදාබාද් වේලාවෙන් අද පස්වරු 1:38ටයි. නමුත් ගුජරාට්හි සර්දාර් වල්ලභ්භායි පටේල් ජාත්‍යන්තර ගුවන්තොටුපොළෙන් ගමන් ආරම්භ කර මිනිත්තු දෙකකට වැඩි කාලයක් සිය ගමන යාමට එම යානයට හැකි වූයේ නැහැ. පොළොව මට්ටමින් අඩි 625ක් ඉහළ අහසේදී අනපේක්ෂිත අයුරින් එහි ගමන නිමා කරගනිමින් යානය කඩා වැටුණේ මෙසේ. એટલેની સવારી કેટલી થઈ ગઈ? पूरा ही गया होगा कोई। යානය කඩා වැටී තිබුණේ අහමදාබාද් ආසන්න මෙගානි නගරයෙහි පිහිටි බීජේ වෛද්‍ය විද්‍යාලීය සිසු නේවාසිකාගාරයක් මතටයි. අනතුරින් තුවාල ලැබුවන් සොයා යාමේ මෙහෙයුම් මේ සමග යොහුසුලුව ආරම්භ වූයේ අනතුරට ලක් වූවන්ගේ ජීවිත පිළිබඳ සුළු හෝ අපේක්ෂා ගිලිහෙමින් පවතින මොහොතකයි. අනතුරින් හටගත් ගින්න නිවා දැමීමට ගිනි නිවන බටයන්ට දැඩි වෙහෙසක් දැරීමට සිදු වුණා. කෙසේ හෝ තුවාල ලබා සිටි පිරිස් රෝහල් කරා යොමු කිරීමට සහන කණ්ඩායම් යොහුසුලුව පියවර ගත්තා. මෙම අනපේක්ෂිත ගුවන් අනතුර පිළිබඳ අදාළ අංශ වහාම විමර්ශනයක් ආරම්භ කිරීමට පියවර ගෙන තිබුණා. එයා ඉන්ඩියා ගුවන් යානයේ පියාසරීය නියමිත පරිදි සිදු වුවත් අනතුර සිදුවන විටත් එය ගමන් කර තිබුණේ අඩි 625ක් තරම් සීමිත උසකට පමණයි. ආරම්භයේ සිටම යානය ඉහළට ගමන් කිරීමේ අසීරුතාවක් පෙන්නුම් කිරීමත් සමග එහි නියමුවන් උදව් ඉල්ලීමේ සංඥාවක්ද නිකුත් කර තිබූ බව සඳහන්. එහෙත් ඊට සුළු ඉඩක් හෝ නොතබමින් මිනිත්තුවකට අඩි 475ක් තිරස් වේගයකින් යානය පහතට කඩා වැටී තිබුණා. ඉන්දීය වාර්තාවන්ට අනුව මෙම බෝයිං යානය ලන්ඩන්, ටෝකියෝ වැනි සුඛෝපභෝගී දුර ගමනාන්ත සඳහා පමණක් යොදා ගන්නා යානයක්. එමෙන්ම පියාසර පැය 8200ක් ඉක්ම වූ ගුවන් පළපුරුද්දක් ඇති ප්‍රධාන නියමුවෙකු සහ පියාසර පැය 1000ක් ඉක්ම වූ අත්දැකීම් ඇති සහාය නියමුවෙක් මෙම යානය පදවමින් සිට තිබීම විශේෂත්වයක්. වසර 14කට පෙර පළමුවරට හඳුන්වා දුන් බෝයින් 787 වර්ගයේ ගුවන් යානයක් මෙවන් බරපතල අනතුරකට මුහුණ පා ඇත්තේ ඉතිහාසයේ පළමු වරටයි. කෙසේ වෙතත් අනතුරට හේතුව මෙතෙක් අනාවරණ වී නැහැ. ඒ අනුව බලධාරීන් සැකපළ කරන්නේ යම් කාර්මික දෝෂයක් අනතුරට හේතු වන්නට ඇති බවටයි. යානය අහමදාබාද් වෙත පැමිණි අවස්ථාවේදී එහි සිටි මගියෙක් යානයේ පැවති දෝෂ පිළිබඳ එක් සමාජ මාධ්‍යයේ වීඩියෝවක්ද පළ කර තිබුණා. This AC is not working. Look at everyone, and it's a Dreamliner 787. Ahmedabad ගුවන්තොටුපළ ආසන්නයේ අද අනතුරට පත් එයා ඉන්ඩියා ගුවන් යානයේ සිටි 240 දෙනාම ජීවිතක්ෂයට පත්වී ඇති බවට විශ්වාස කරන බව ඉන්දිය මාධ්‍ය වාර්තා කළා. ගුජරාට් පොලිස් ප්‍රධානියා ද සඳහන් කළේ අනතුරින් කිසිවෙකු ජීවතුන් අතර සිටින බවට තොරතුරක් නොමැති බවයි. යානය අනතුරට ලක්වී කඩා වැටුණු වෛද්‍ය විද්‍යාල නේවාසිකාගාරයේ සිටි ළමයින් 5 දෙනෙකුද මිය ගොස් ඇති අතර එහිදී තවත් 42 තුවාල ලබා තිබෙනවා. මියගිය 100කට ආසන්න පිරිසකගේ මළ සිරුරු රැගෙන විත් තිබුණේ අහමදාබාද් රෝහලටයි. ගුජරාට් ප්‍රාන්තයේ හිටපු ප්‍රධාන අමාත්‍ය විජේ රූපානිද මෙම අනතුරට පත්ව තිබුණා..